සාමාන්‍ය වෙබ්සයිට් එකක් කියන එක ඕනම කෙනෙක්ට ගිහින් බලන්න පුළුවන් වෙන විදිහට තියෙන්න ඕනේ නේ. එතකොට ඔයාලගේ වෙබ්සයිට් එක තියෙන්න ඕනේ සර්වර් එකක. ලයිව් සර්වර් එකක හොස්ට් කරලා තියෙන සයිට් එකක් තමයි අපිට ඇක්සස් කරන්න පුළුවන් නේ. ඕනම කෙනෙක්ට බලන්න පුළුවන් කියලා අපි URL එක එහෙම දෙන්නේ. එතකොට ඒ වගේ හොස්ට් කරලා තිබ්බොත්නේ. දැන් මේ වගේ ඔයාලගේ ලෝකල් මැෂින් එක තියෙන සයිට් එකක් අපිට කියන්න බෑනේ. එතකොට හොස්ට් කරද්දී ඉස්සරලාම සාමාන්‍යයෙන් අවශ්‍ය වෙන්නේ ඩොමේන් නේම් එකක් ඕනේ. .com හරි නැත්නම් දැන් ලංකාවේ නම් .lk LK domain registry එකේ එතකොට අපි කරන්නේ .lk domain names register කරන එක. හරි. එතකොට ඒ වගේ ඔයාලත් සයිට් එකක් හොස්ට් කරනවා නම් අනිවාර්යෙන් domain name එකක් අවශ්‍යයි. මේ domain name එක එතකොට ඒකට annual fee එකක් තියෙනවා සාමාන්‍යයෙන්. ඒ වගේ fee එකක් ගෙවලා ඊට පස්සේ domain name එකක් මොකද අර business එකක් register කරනවා වගේ තමයි. කියන්නේ ඔයාලගේ site එක uniquely identify වෙන්න ඕනේ. දැන් එකම නමින් website දෙකක් තියෙන්නේ නැහැ. එහෙම තියෙන්න බෑ. ඒවා unique වෙන්න ඕනේ. ඔයා ගත්ත නම ආයේ වෙන කෙනෙක්ට ගන්න බැරි වෙන්න ඕනේ. ඒ හින්දා තමයි කියන්නේ domain name එකක් අපි register කරනවා කියන්නේ අන්න ඒකයි. එහෙම අරගත්තට පස්සේ ඔයාලා මේ හදන site එක එතකොට මොකක් හරි server එකක අප්ලෝඩ් කරන්න ඕනේ මේ ෆයිල්ස් ටිකනේ. ඒකට තමයි අපි කියන්නේ hosting space එකක් අරගන්නවා කියලා. එතකොට hosting space එකක් ගන්නත් ඕනේ. එතකොට hosting වලටත් ඒකටත් වෙනම fee එකක් තියෙනවා. එතකොට hosting spaces ඒ විදිහට ඔයාලට අරගන්න පුළුවන්. දැන් මේ වැඩ දෙකම ඔයාලට freely බලා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒක තමයි මේ 000 web host කියලා තියෙන එකක්. දැන් මේ තියෙන්නේ free hosting එක්කලා ඔයාලට domain name එකත් එතකොට generate වෙන එකක් හරි ඔයාලා දෙන එකක් ගන්න පුළුවන්. දැන් මෙතන මේ ඔයාලා පහළට scroll කරලා ගියොත් මේ මෙයාලගේ hosting packages ගොඩක් තියෙනවා. free package එකකුත් තියෙනවා. ඊට අමතරව paid ඒවත් තියෙනවා. එතකොට මේ 000 web host කියලා කියන්නේ මේ free hosting site එකක් මේකේ ඔයාලගේම account එකක් freely හදාගෙන site එකක් නිකන් host කරන හැටි පොඩ්ඩක් idea එකක් ගන්න පුළුවන්. දැන් මේක විතරක් නෙමෙයි. ඕනේ තරම් තියෙනවා free hosting එම sites තියෙනවා. එතකොට ඒ කියන්නේ Joomla එකක් ඔයාලට configure කරලා install කරලාම දෙන sites උත් තියෙනවා. අර ඒ විදිහට free hosting ඔයාලා පොඩ්ඩක් search කරලා එහෙම හොයලා බලන්න. එතකොට දැන් මේකත් අන්න ඒ වගේ free hosting site එකක් මේකේ එතකොට බලන්න මේ free එකේදී ඔයාලට එක website එකක් host කරන්න දෙනවා. disk space එක 300 MB විතරයි දෙන්නේ. එතකොට මේ 300 MB කියන්නේ අතරම මේ අපි හදපු site එක මෙච්චර size එකක් නැහැ. ඒ හින්දා මේක හොඳටම ඇති. එතකොට paid versions වල තව මේකේ වැඩි options ඔයාලට. හරි. 30 GB දෙනවා. මේ $1 එකේ. ඒකේ තමයි website එකයි දෙන්නේ. එතකොට මේකේ ඔයාලා සාමාන්‍ය විදියට account එකක් හදාගන්න. හරි මේ විදියට ඔයාලත් sign up වෙලා හදාගත්තා නම් ඔයාලට මේ විදියටම ඔයාලට account එකක් හැදෙනවා. එතකොට ඒකේ ඔයාලට මුලින්ම හදද්දී නම් ඔයාලට domain name එකක් දීලා හදාගෙන යන්න පුළුවන්. එතකොට මම මේ LK learn කියලා තමයි මේ domain name එක දුන්නේ. එතකොට මේක තාම වැඩ කරනවා හැබැයි බලන්න මේ දැන් මේ URL එක හැබැයි ඔයාලට එන්නේ මේ විදියට. ඔයාලගේ දුන්න domain name එක .000webhost.com කියන කෑල්ලත් එනවා. හරි. දැනට එතකොට මේක මේ හිස් මේ සයිට් එක මම මුකුත් දාලා නැහැ. මේ විදිහට එන්නේ. ඒක දැන් free hosting එකේ තියෙන වෙනස ඒකයි. දැන් ඔයාලටම hosting space එකක් අරගෙන ඔයාලා domain name එකක් වෙනම register කරගෙන ගියොත් ඔයාලට ඒක එතකොට වෙනම dedicated ඔයාලට තියෙනවා. දැන් මේක දැන් free එකක්නේ. free වුණාම එතකොට මේ වගේ දැන් මේකේ නම ආගට මේ විදිහට එනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. හරිද? මේ අනිත් එක තමයි දැන් නම් හොඳ වෙලාවට දැන් මේක ආවා දැන් සමහර වෙලාවල් තියෙනවා මේකේ වෙලාවට ඔය සයිට් එක ආකයිව් වෙලා යනවා. එතකොට මං ඔයාලට මේක කිව්වේ ඔයාලට දැන් ඔයාලා තාම ස්ටුඩන්ට්ස් ලානේ. එතකොට මේක ඉගෙන ගන්න පොඩ්ඩක් මේක මේ වගේ දෙයක් කරලා බලන්න. මේකේ එතකොට අර විදිහට account එකක් හදලා ගියපුවාම මේ විදිහට බලන්න මේ manage website කියන තැන ක්ලික් කරලා යන්න. මේ අපි කියන control panel එක මේ වගේ ඔයාලගේ වෙබ් සර්වර් එකේ control panel එක තමයි මේ එන්නේ. ඒක ගොඩක් options තියෙනවා. ඒකේ file manager කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා ගියපුවාම මෙතන තියෙනවා upload files කියන එක ක්ලික් කරන්න. අන්න ඒ upload files කියන තැනට ගියපුවාම ඔයාලට පේනවා මේ public HTML කියලා එකක් තියෙනවානේ.
මෙන්න මේ ෆෝල්ඩර් එක හරියට අපි අර ලෝකල් සර්වර් එක අපි හදාගත්තේ සෑම්පල් තිබ්බ HT docs වගේ තැනක්. මේ public HTML කියන්නේ. මෙන්න මේක ඩබල් ක්ලික් කරලා යන්න. හරි. මෙතනට ගිහිල්ලා මේකේ උඩ ඔයාලට පේනවා upload files කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මෙතනට සිලෙක්ට් කරලා ඔයාලට දෙන්න පුළුවන් මොනවා හරි අප්ලෝඩ් කරන ෆයිල්ස් ටිකක්. එතකොට ඉස්සරලාම දැන් මම දැනටමත් අප්ලෝඩ් කරගෙන තියෙන්නේ ෆයිල් එකක්. හරිද? මොකද මේක අර සැරින් සැරේට අප්ලෝඩ් කර පෙන්වන්න බෑ. දැන් ෆ්‍රී account එකක් නේ මට මේ තියෙන්නේ. එතකොට ඒක සමහර වෙලාවට ලොක් කරනවා user. හරි. ඒ හින්දා මේක දැනටමත් අප්ලෝඩ් කරපු එක මම මේ ඔයාලට පෙන්වන්නේ. එතකොට මෙතනට ඔයාලා දැනගන්න ඕනේ දේ තමයි ලයිව් සර්වර්ස් එකට අපි අප්ලෝඩ් කරද්දී හිතන්නකෝ දැන් ඔයාලගේ මෙතන docs එකේනේ අපේ තිබ්බේ කොලම්බෝ කියලා අපි හදපු ෆෝල්ඩර් එක. එතකොට ඒක ඇතුලේ ඩබල් ක්ලික් කරලා ගියොත් මේකේ බලන්න මේ ෆයිල්ස් ෆෝල්ඩර්ස් ගොඩාක් තියෙනවානේ. එතකොට මේවා අපිට එකින් එක අප්ලෝඩ් කරන්න බෑනේ. මේ ඔක්කොම දැන් එකට අප්ලෝඩ් කරන්න ඕනේ. එතකොට කොහොමද අපි ලේසිම ක්‍රමේ අප්ලෝඩ් කරන්න ඕනේ මේක zip කරලා අප්ලෝඩ් කරා නම් හරි. එතකොට අපේ ගොඩක් වෙලාට අපි අර ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා WinRAR එක. ඒ වුණාට WinRAR එකෙන් මේ .rar එක්ස්ටෙන්ෂන් එක සර්වර්ස් අඳුරගන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා මේක zip කරන්න තමයි ඕනේ. එතකොට zip කරන්න නම් මේකේ zip කියලා එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ඒ zip කරන්න මෙහෙමයි. ඔයාලගේ ෆෝල්ඩර් එක උඩ right click කරලා මේක send to කියලා තියෙන්නේ. මේ send to කියන එක ක්ලික් කරලා ගියපුවාම එතන තියෙනවා දෙවෙනිට මේ compressed folder. මෙන්න මේ zip format එක තමයි අපිට ඕනේ. මෙන්න මේක ක්ලික් කරපුවාම මේක zip වෙලා ඊට පස්සේ අර ෆයිල් එකක් මෙතන හැදෙනවා colombo.zip කියලා. අන්න එහෙම හදාගත්ත ෆයිල් එකක් තමයි අපි අප්ලෝඩ් කරන්න ඕනේ මෙන්න මෙතන. ඊට පස්සේ මේ ඔයාලගේ hosting space එකට යන්න. ඒකේ public HTML එකට ගිහිල්ලා මෙතන upload files කියන එක ක්ලික් කරලා select files කියලා කියපුවාම ඔයාලගේ machine එකේ අපිට select කරලා දෙන්න පුළුවන්. එතකොට මෙතනින් select කරලා දෙන්න ඔයාලගේ අර හදාගත්ත zip file එක තමයි select කරලා දෙන්න ඕනේ. හරි. මේ විදිහට හදාගත්ත zip file එක මම මේ දැන් දාගෙන තියෙන්නේ. දැන් මේක zip එකක් නේ මේක unzip කරගන්න ඕනේ. මේකේ දැන් මේ 000 web host එකේ ගියොත් ඒකෙත් තියෙනවා මෙතන මේ extract කියලා එකක් තියෙනවා. ඒක හරියටම අර වැඩ කරන එක ෂුවර් නෑ. හරි. ඒ හින්දා හොඳම දේ තමයි ඔයාලා unzip කරගන්න එපා මේක. ඒකට වෙනම තියෙනවා GitHub එකේ තියෙනවා PHP ෆයිල් එකක් තියෙනවා ඔයාලට ගන්න පුළුවන් එක මේ unzipper කියලා තියෙන්නේ. ඒක ඔයාලා අප්ලෝඩ් කරගන්න ඕනේ. මේ unzipper කියන එකට ගියපුවාම තියෙනවා එක PHP ෆයිල් එකක්. unzipper.php මෙතන කෝඩ් කියන එක ක්ලික් කරලා download zip කියන්න. එතකොට zip ෆයිල් එකක් මේකෙත් ඔයාලට download කරලා ගන්න පුළුවන්. එහෙම download කරපුවම මෙන්න මේ වගේ මේ master folder එකක් ඔයාලට download වෙනවා. ඒකේ double click කරලා බලන්න ගියපුවාම තියෙනවා unzipper.php කියන ෆයිල් එකක්. අන්න ඒකත් ඔයාලා අප්ලෝඩ් කරගන්න අර 000 web host වල මෙතන ආපහු upload files කියලා select files කියලා යන්න. එතකොට එතන ඔයාලා මේ unzipper කියන එකේ unzipper php එක තියෙන අන්න ඒක select කරලා දෙන්න. එතකොට ඒකත් upload කියලා දුන්නාම මේ file එකත් upload වෙනවා මේ විදිහට. එතකොට ඔයාලට පෙන්නනවා unzipper.php කියන එකත් upload වෙලා තියෙනවා. හරි. දැන් මේ colombo කියන එකක් තියෙනවා upload වෙලා unzipper.php කියන එකත් upload වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ zip file එක unzip කරගන්න ඕනේ. ඒකට ඔයාලා view site කියලා ගියපුවාම අලුත් tab එකක open වෙනවා ඔයාලගේ site එක. ඒකේ මේ විදිහට දෙන්න /unzipper.php කියලා දෙන්න. මේ විදිහට දුන්නාම මේ වගේ page එකක් එනවා. අන්න අපේ colombo.zip කියන zip file එක මේ විදිහට පෙන්නනවා. මෙතන ක්ලික් කරොත් තව වෙන zip files තිබ්බොත් ඒවත් මේ විදිහට පෙන්නයි. දැන් අපි අර zip file එක මෙතන පෙන්නනවා. මේක unzip archive කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක අර ටික වෙලාවක් දෙන්න අන්න බලන්න file unzipped successfully කියලා එනවා. දැන් මේක close කරලා ඔයා ආපහු යන්න. ඒකනේ ඔයාගේ public HTML folder එක මේක පොඩ්ඩක් refresh කරලා බලන්න. එතකොට ඔයාලට ආපහු යන්න මේ public HTML double click කරලා ගියපුවම අන්න දැන් අපේ අර upload කරපු colombo කියන folder එක මෙතන ඇවිත් තියෙනවා unzip වෙලා.
දැන් මම මේක ඩබල් ක්ලික් කරලා ගියොත් මේ තිබ්බ ෆයිල්ස් ෆෝල්ඩර්ස් ටික තමයි අපි අර කොලම්බෝ ෆෝල්ඩර් එකේ තිබ්බ ෆයිල්ස් ටික. දැන් අපේ මේ සර්වර් එකේ මේක අන්සිප් වුණා. HT docs එක ඇතුලේ ෆෝල්ඩර්ස් හදලා තමයි දැම්මේ. උනාට දැන් මට මේක කෙලින්ම public HTML එක ඇතුලේ ෆයිල්ස් ටික එන්න ඕනේ. ඒකට ඔයා මේක අපව කොලම්බෝ කියන ෆෝල්ඩර් එක අන්සිප් වුණ ෆෝල්ඩර් එක ක්ලික් කරලා යන්න. ඒකේ මේ විදිහට ටික් කරපුවාම ඔක්කොම ෆයිල්ස් ටික සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ මේ උඩ එනවා move කියලා. මේ move කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා destination කියන එක මෙතන change කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් destination එක මේ විදිහට select කරලා public HTML කියන destination එක හරි public HTML අන්න ඒක select this කියලා දෙන්න. එතකොට මේ විදිහට එන්න ඕනේ /public HTML කියලා මේ විදිහට move කියලා දෙන්න. හරි. ඒතර මේ ෆෝල්ඩර් එක empty වෙනවා. දැන් කෙලින්ම public HTML එකට ගියොත් අර අපේ files folders ටික කෙලින්ම මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. අපිට අවශ්‍ය Joomla files ටික තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ දැන් මේක විතරක් අපි කරලා මදි. මොකද මෙතන අපිට අවශ්‍යයි අපේ database එක අපි තාම අරගත්තේ නෑ නේද? ඒක අරගන්නේ කොහොමද කියලා බලමු. ඔයාලා ආපහු යන්න මේ අනෙක් ටැබ් එකේ තාම ඕපන් වෙලා තියෙනවා අපේ control panel එක. හරි. ඒකේ මෙතන මේ සයිඩ් එකේ වම් අත පැත්තේ තියෙනවා tools කියලා. tools වල මෙතන database manager කියලා තියෙනවා. අන්න එතෙන්ද යන්න. database manager එකට ගියාම තාම අපේ මුකුත් database එකක් නෑ. You have not created any database yet කියලා මෙතන එනවා. ඒකේ new database කියන එක ක්ලික් කරලා යන්න. එතකොට අලුත් database එකක් හදන්න ඔයාලට option එක එනවා. මෙතන දෙන්න database name එක. එතකොට මම මෙතන දෙනවා කොලම්බෝ කියලානේ මට හදන්න ඕනේ. ඒ විදිහට කොලම්බෝ කියලා database name එක දෙන්න. database user name එක මම මෙතන දෙන්නම් LKRTT කියලා දෙන්න. password එක copy කරලා තියාගන්න. මේ password එක එන්නේ අපි දැන් මේ හදන database එකේ password එක. මම කිව්වා ඔයාලට මතක ඇති. දැන් local host එකේ නම් password එකක් තිබ්බේ නැහැ. ඒනට අපේ actual live server එකක සාමාන්‍ය database එකක් හැදුවොත් ඒකට password එකක් අනිවාර්යෙන් තියෙනවා. හරි. දැන් අර password එකත් මම copy කරගත්ත. දැන් මම මේක create කියලා දෙනවා. right. අන්න එතකොට ඒ විදිහට දැන් අපි database එක දැන් මේක තාම හැදෙනවා. හරි. ඒ අතරේ මම අර copy කරගත්ත password එක මම මෙතන නිකන් copy කරලා තියාගන්නම්. මේක අපිට ඉස්සරහට ඕනේ වෙනවා. හරි. ඊට පස්සේ දැන් මෙතන මේ තාම database එක create වෙවි තියෙන්නේ. හරි. දැන් මේ database එක create වුණා. right. මේක ඊට පස්සේ අපිට පුළුවන් manage කියලා මේ තියෙන්නේ. ඒක ක්ලික් කරලා PHP my admin එකක් මේකෙත් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා යන්න. හරි. අන්න එතකොට ඔයාලට පේනවා මේ PHP my admin එකේ කොලම්බෝ කියලා දැන් හැදිලා තියෙනවා නේ database එක. හැබැයි ඒක ක්ලික් කරලා ගියොත් tables මොකුත් නැහැ. හරිනේ. මොකද අපි තාම import කරගත්තේ නෑ නේද අපේ අර කොලම්බෝ database එක මේ database එකට අලුතෙන් හැදුන එකට. දැන් අනිත් එක තමයි මතක තියාගන්න ඕනේ තමයි මෙතන මේ කොලම්බෝ කියලා විතරක් නෙමෙයි මේ තව ID එකකුත් එක්ක හැදිලා තියෙන්නේ නේ. එතකොට අපේ database name එක තමයි මේ full name එක. ID 1812 මයිලා underscore කොලම්බෝ කියන මේ full name එකම තමයි අපේ database name එක. ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. මම ඊට පස්සේ පෙන්නන්නම් ඔයාලට. දැන් ඔයාලගේ local server එක තියෙන්නේ. local server එකේ මේ කොලම්බෝ කියන තැනට ගිහින් ඔයාලා දැනටමත් අර මේක export කියලා ගිහපුවාම මම කිව්වා go කියන එක ක්ලික් කරපුවාම ඔයාලට හැදෙනවා colombo.sql කියලා ෆයිල් එකක්. ඒ ෆයිල් එක මම මෙතන මේ desktop එකේ දාගෙන තියෙන්නේ. හරි ෆයිල් එකක් තියෙනවා. මම මෙන්න මේක select කරලා දෙන්න යන්නේ දැන් අපේ live server එකේ database එකට. මේ තියෙන දැන් මගේ මේ 000 web host එකේ database එකනේ. හරි මෙතන මම database එක ඇතුළට ගියා. ගිහිල්ලා ඒකේ import කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන choose file කියන එක ක්ලික් කරලා colombo.sql මේක select කරලා දෙන්න. select කරලා මේ මොකුත් changes කරන්න නැහැ. මෙතන මේ පහළ තියෙනවා go කියන බටන් එක ඒක ක්ලික් කරන්න. අර අපේ local server එකේ තිබ්බ PHP my admin එකම තමයි. ඒ හින්දා ඔයාලට ලේසි මේකේ. දැන් බලන්න ටික වෙලාවක් යනවා. දැන් මේක live වෙන දෙයක් නේ. ඒ හින්දා සාමාන්‍ය time එකක් යනවා. අන්න හරි. එතකොට මේ 265 queries
එක්සිකියුට් වුණා කියලා එනවා. එක්සිකියුට් වෙලා ඊට පස්සේ අර ටේබල්ස් ඔක්කොම එකින් එක මෙතන හැදෙනවා. අන්න බලන්න දැන් මේ අපේ ලයිව් සර්වර් එකේ මේ අර ටේබල්ස් ටික ඔක්කොම මෙතන හැදුනා. තාම මේකේ අපේ කරන්න වැඩ ටිකක් තියෙනවා. ඒක තමයි මෙතන ඔයාලා ඊට පස්සේ ආපහු යන්න මේ අර public HTML මේකට යන්න. ඔයාලගේ Joomla files folders තියෙන තැන ඒකේ configuration.php කියලා ෆයිල් එකක් තියෙනවා. හරි. අන්න ඒක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න. මෙන්න මෙතන තමයි ඔයාලගේ ඔය හදපු Joomla වෙබ්සයිට් එකේ සියලුම main configurations ටික database configurations ටිකත් එක්ක විස්තර තියෙන්නේ මේ ෆයිල් එකේ. මේ බලන්න මෙතන ඔයාලට පේනවා host කියලා එකක් තියෙනවානේ. ඒක local host තියෙනවා. user root password empty database එක Colombo. ওই විදිහට තියෙන්නේ. මේ මොකද්ද මේ තියෙන්නේ? මේ තියෙන්නේ අපි locally හදපු site එකේ තියෙන details ටික මේ තියෙන්නේ. දැන් අපි live server එකට මේක upload කරානේ. upload කරාට පස්සේ දැන් අපි ඔයාලා දැක්ක අපි database එකක් හැදුවානේ phpMyAdmin එකේ. එතකොට දැන් මේ හදපු database එකේදී මොකද උනේ? එතනදී database name එක වෙනස් වුණා. දැන් Colombo නෙමෙයි. ඊට ඉස්සරහින් අර ID එකක් එක්ක ඒ විදිහට නම වෙනස් වෙලා තියෙන්නේ. ඊට අමතරව user name එක root නෙමෙයි. වෙන user name එකක් අපිට දැන් තියෙනවා. password එකකුත් අපිට දැන් වෙනම තියෙනවා. මම මේ password එක අපි ඔයාලට මතකයි මම ඒක copy කරගත්තා. මම මෙතන paste කරන්නම් මේ password එක. හරි මේක ඒ password තියෙන මොකද මේක live server එකක password නැතුව එහෙම දෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම user කෙනෙක් වෙනම හදලා තමයි ඔයාලට database එක දෙන්නේ. එතකොට දැන් මේ අවස්ථාවේදී user root නෙමෙයි ඔයාලා අපහො යන්න මෙතන manage database දැන් මගේ මේකේ හැටියට මේ තියෙන database user මේ තියෙන මෙතන ඇවිල්ලා තියෙන දැන්. මම මේක copy කරලා අතනට දෙන්නම්. user එක මේ විදිහට. එතකොට database name එක ඒක මෙන්න මෙතනින් copy කරලා ගත්තා නම් හරි. right මෙන්න මේ db කියන $db කියන තැන මෙන්න මේ විදිහට database name එක දෙන්න. ඔන්න ඔය changes තුන ඔයාලා අමතර විදිහට කරන්න ඕනේ. අර අපි local server එකේ හදපු site එක upload කරගත්තට පස්සේ ඔයාලගේ live server එකට මේ user එකයි $password එකයි $db එකයි අනිවාර්යයෙන්ම මේ විදිහට දෙන්න ඕනේ. හරි. ඒ ටික දීලා මේක save and close කියලා දෙන්න. එතකොට ඒ අලුත් details ටික save වෙනවා. දැන් අපි බලමු අපේ site එක මම මෙතන view site කියලා click කරලා යනවා. දැන් ඔයාලට site එක මේ විදිහට එනවා. මේක මම මේ කලින් හදපු site එකක්. හරි. ඒකේ colors එහෙම මේ change වෙලා තියෙන්නේ. right. දැන් මේක මේ ඔයාලට උනත් දැන් මට එවන්න පුළුවන් බලන්න කියලා. දැන් මේක ඔයාට ඕනම කෙනෙක්ට කියන්න පුළුවන් මගේ site එක දැන් මෙතන මේ host කරලා තියෙන්නේ කියලා මේ ඔයාලට යවන්න පුළුවන් නේ. එතකොට දැන් මේකෙත් ඊට දැන් changes කරන්න ඕන නම් ඒකත් අර ලේසියම දැන් මේක /administrator කියලා අපිට live site එකේ යන්න පුළුවන්. දැන් හැබැයි මෙතන live site එකේ password අපි strong password එකක් නෙමෙයි දීලා තිබ්බේ. අන්න ඒ වගේ දේවල් පොඩ්ඩක් කල්පනා කරන්න. මෙතන admin හරි මෙතන 1 2 3 4 5 කියලා දීලා මට යන්න පුළුවන්. එතකොට මේ එන්නේත් අර වගේ admin panel එකම තමයි. දැන් මම මේක මේ අලුත් tab එකක open කරගන්න පුළුවන් අර විදිහටම. දැන් මේ live server එකේ අපි මේ change එක කරගන්න. හරි. ඊට පස්සේ මට පුළුවන් මේ extension templates කියන තැනට ගිහිල්ලා හරි මේ JS community කියන එක click කරලා මට පුළුවන් මේකේ ඔය තියෙන ඔය එක changes ටික අපි බලමු මෙතන style කියලා තියෙනවා. මම style එක වෙනස් කරන්නම්. මෙතන red කියලා දෙන්න. style එක change කරා. දැන් මම මේ site එකට ගිහින් refresh කරනවා. ඔන්න දැන් බලන්න ඔක්කොම red වුණා නේ. මේ CMS එකක තියෙන වාසිය අන්න ඒකයි. ඔයාලට live server එකේ live තියාගෙනම ඒ වගේ changes කරන්න පුළුවන්. admin එකට log වුණා. හරි මේ Facebook page එක maintain කරනවා වගේ තමයි දැන් නේ. හරි එතකොට මේ විදිහට ඔයාලා live log වෙලා ඊට පස්සේ මේකේ අදාළ change ටික කරා. එතකොට users ලාට මේ change එක apply වෙලා පේනවා.